arts, entertainment, and lifestyle. Chakra TV. It never ends. I won Chakra TV Narbal Sindhanarama Subhadaw Sat. I think other Kadabad Ekatuene, Miek. Chintana ki Miya gana tama api katha karanne yanne. Chintana api katha karamu wage aluthma wedi. Miya. Miya. Miya kiyanne mama karala dana ivara karala thiyana therithama. Ithin mama dan ai thiyenne kiyana therithama. Danata kotas meka me api karana kota kotas pahak telecast ekak thiyena. Kotas 21 me drama gedi. Ekota meka gana kiyatti ithin mata mulinma kiyanna wenna meka therithama ekak. Oke TV ekata hitala karapu yata. Ekota meke apeksawa tiyenne meke audience ekak widiyata balaapurath wenne TV ekak issaraha inna aya. Saha TV ekak issaraha nathi aya TV ekata aapahu geenna puluwan. Saha meka menne. Arin patten gaththahama mama teledrama karayek nemeene. Mama chithrapati karala tiyena. E wage dewal karata teledrama kiyanne mama hitanne mata thiyena ekta challenge ekak. Pada mau dana nanti audience kita, film mau lihat kita ini, makanya cerita pati apa balan, asal ini sih juga kita. Ekor lagi language juga dana. Jadi ramai kat kita, kayaknya mama ekor lagi kita ekte, ama makanya beri aja. Sale te ama kepala. Sale inno, eh Paulie, keka itu kan, malah tak. Malah komputer juga dah ini, aku minum aja. Ekor lagi kita tele, eh, emak katakan bahasa apa kini, kemudian ni mata hari eksperimen te, kata apa dah tadi. Amat inspire vela tiyenne TV eke. Mage generation ekak widiyata mage chithrapati paramparawak ne api tele TV eken hadichcha paramparawak 80 ilanne ape podi kale goda nage. Ekota e telegrama walin e pennapu dewal walin api inspire vela tiyenne. Ewa ita passe 2000 passe vithara nathi vela yana hati ith wage TV eken api aath wenna hati api experience karala tiyenne. Mama ara mage karana TV mata kayaknya karena TV ya kat sekarang marah tiba-tiba ganggu kan itu mana kan Mia itu le ya mama kerana baik kok Mia kini nama orang dah nih itu kan kita makanya telegram itu balagan ya anak itu mereka ya kat teriin mana dia maka dia Mia kini kita arta ganak dia mama kita telegram ya kat itu le digeheran arta yang mana sih ambala korup kan ini kan itu bahir arta yang kian kan kotor telegram kita balalapuluang telegram kita ini teriun tiga kita agan Mia kia nama cerita kocer terum kini ada kene ke Elia hitam. Mia kia nih kepala ini pada kacang pernah. Mia kia bang, kita hemo mau dan mau. Di satu dan, di baca nih dan. Kita jual lor dua nih Mia ini bang. Tahu mana sih taman ini aku akan. Puru seling kita urat lagi kita bagi kira nih Mia kia. Mandan nih mukota kira nih Mia kia lagi kita. Kita Mia kia nih. Mama kerap punisa, mana sih Mia kia nama dan mama itu nih. Mama tadi nih mukot kali seks kata alat pernah kia nih. Seksi ya, itu kan nama kata lah. Ada Mia gitu. Eh kata kira ni kau yang pasnya. Di tempat se, tapi tahu Mia nak tang rap kira lah kira tuah muka kahaya tu lah terdah. Nih duit yang mereka khas. Ini kita orang yang naik. Nih emak kira. Nih dia tu nih. Tahu kat tu tuh nih Mia kira naik. Kamar sistem fitting nak tang. Kamar di raja fitting kada waten tu dah gula kira nak tang minisung gitu. Mahamari wakil leda itu tidak mesti dinaik sekarang na, ini latihan apa Mia ini? Mia hari bayar ke sate? Mia hari bayar ke sate? Mia kini kira kalau itu mah punci sate, nemen. Bang kita ni, eh ada hasil terakhir bahan apa sih Mia? Am kisi pody India tu nanti mau komedi kerik ni Mia, itu mesti kata orang sana ni kerjakan. Kau tu kata Mia? Kata Mia kau tu. Dah ada mah tak kira kek tarik tu kita Mia orang Mia kira kira. Hebat ya. Tapi Mia kau tu kira ni tu, ni. Sama ye ki ada ni. Sama hari kita antum episode ni kita cinta inat pulau Mia ni. Inat pulau. Bang kita ni, ekai bang asa telegram ni. Telegram ni, mana kita hampir mana mana loko itu. Kita mangkota suci ekai lagi ni kali hari kita adu muka mana. Kita mana telegram kerana pulau. Ini telegram mula kita ekai entertainment ni. Api balap rupanya mana pisterha ini minisu, mana. Vinoda swad ekat again, nanti mana aku ni beri kerana, itu ekulah tahat alilah pun. Ayok visiya kaki nama tanya pansiya kita kerana ni tenan tegal. Kata itu taram, kata itu illan visiya kai. Jadi kita pada dikkeran ni kan modal ke tuho munaho mata dalan ay. Ting ekul visiya kengar. Ah, kata beli mana visiya kaki sama ay sama.
ඒක තමයි ඒක ටෙස්ටිං පීරියඩ් එක. මම කිව්වට මම දන්නේ නැහැ මොකද වෙන්නේ කියලා. ඒක කොහරි ඒ 21න් පස්සේ ඒක ඉවර වෙනවා. අප කැමතිම දේ තමයි අපිට ඒ විදිහේ ආතල් ගන්න. ඒ කියන්නේ එක එක සුමානේ සුමානේට ආතල් ගන්න හම්බ වෙන්නේ නැහැ ෆිල්ම් එකට. මම ඇත්තටම දකින්න අදුවක් තමයි අපි ගොඩක් දකින්න ටෙලිග්‍රෑම් වල එහෙම ෆන් එකක් නැහැ. හරි අපි ප්‍රවෘත්තිමය කතාවක්. තාස ගන්න කොහොමද තෝත්තිමය කතාවක්. ඒක අර අපි ලංකාදීප පත්තරේ හැරි මොකක් හරි පිටුවක දකින්න කතාවක් අපිට පුළුවන් කියන්න කොටස් 100කට විතර. එහෙම ලියන එක තමයි අපි දකින්නේ. ඒක විනෝදයක් ඒක ආස්වාදයක් නැහැ කියනවා නෙමෙයි. ඒක මම හිතන්නේ ගොඩක් දෙනාට TV series වගේ. ටෙලිග්‍රාම කියලා කියන්නේ ඉස්සර අපිට හර්බර්ට් රන්ජිත් පීරිසි. මගේ ආදර්ශමත්ම ටෙලිග්‍රාම අධ්‍යක්ෂවරයා ඒ හර්බර්ට් රන්ජිත්. මිනිහා ටෙලිග්‍රාම එකක් කරාම ඒකේ අපිට හම්බ වෙන එක එක ෆන්. සමහර වෙලාවට අර එකපාරක් ගෙනාවා චක බ්ලාස් කියලා ගේම් එකක්. ඒ ගේම් එක ටෙලිග්‍රාම් එකේ කතාවට අදාළ නැහැ. හැබැයි චක බ්ලාස් ඊට පස්සේ කඩේ විකුණන්න ගන්නවා, මිනිස්සු සෙල්ලම් කරන්න ගන්නවා. ඒ ටෙලිග්‍රාම් ආතල් එකක්. ඒකට අමුතු කැරක්ටර්ස් ගෙනල්ලා අමුතු ප්ලේ හදනවා එනවා. අන්න ඒ ටූන් එක තමයි මම දැක්කේ ටෙලිග්‍රාම් වල මිසින් කියලා. මම ට්‍රයි කරන්නේ ඒ ටූන් එක බලලා. හරි, දැන් ඔයා සිංදු ලියනවා, පොත් ලියනවා, චිත්‍රපට කරා, දැන් ටෙලිග්‍රාම් එකකුත් කරනවා. මෙතන ඉහට මොකද කරන්නේ? මෙතන කියන්නේ මේක ටෙලිග්‍රාම් එක මම කරනවා කියන අදහස දැරේ. මේ ටෙලිග්‍රාම් එක කරන්නේ කක්කියක්. මමයි මොවිද විනෝයි එතන ඕ සෙට් කිට් කියලා කියන්නේ එයා විෂුවල් ආටිස්ට් කෙනෙක්, ඒ වගේම මියුසික් කම්පෝසර් කෙනෙක්. එයයි මායි තමයි මේක ඩිරෙක්ට් කරන්නේ. හැබැයි මේක ලියන කමිටි එකක් තියෙනවා. අපි පස් දෙනෙක් එකතු කරලා තමයි පිටපත කන්සෙප්ට් එක හැදුවේ. ඒ කියන්නේ මමයි මොවිදුයි පමුදිත දෙන්නන්ගෙන යව අපිට පූසා විදියට හම්බ වෙනවා ගානක. ඔන්න පූසා කිව්වා කවුද මීයා කියලා හොයාගන්න තියෙන්නේ. කිසි පූසා එනවා. පමුදිත දෙන්නන්ගෙන ඊට පස්සේ රන්දුලා මගේ දෙල්ලිය ඊට පස්සේ චන්දන ප්‍රසන්න. පිටපත විෂුවල් එෆෙක්ට්ස් එහෙම කරන්නේ. ඒ වගේම අපේ මේ අපි එක ටේස්ට් එකකට කැමති මිනිස්සු ටිකක් එකතු වෙලා කරපු එහෙම වැඩක්. ඉතින් මේක ටීම් වර්ක් එකක්. මේක මීයා කියන්නේ චින්තන ධර්මදාසගේ මීයා කිව්වොත් එහෙම ඒක වැරදි. එහෙම තමයි සමාජය හිතන්නේ. අයිති ඔයාගේ ඔය ආශ්‍රය කරන පරිසරයත් එක්ක චින්තන ධර්මදාසගේ මීයා. ඔව්. ඊටතර මිනිස්සු කියන්නේ නිතර ඇහෙන පුරුදු නමක් එක්ක ගැට ගහනවා මිසක් ඒකේ සාමූහික සමය ගැන අවධානය යොමු කරන්න ආදි කරනවා. හැබැයි මේ මීයා නම් පූස වලන මීයෙක්. ඔව්. ඒක පූස බය වෙන්න ඕන වර්ගයේ මීයෙක් තමයි මෝ. පූසිය වෙන්නත් පුළුවන්. හරි, චින්තා අපි කතා කරමු. ඔයාගේ මම හිතන්නේ අපි ලීයා එකේ කතා කරොත් එහෙම කවුද මේකට රංගනේ දායකත්වය ලබා දෙන්නේ සහ වට උදව් කරපු කට්ටිය ගැන පොඩ්ඩක් සනාම් කරොත් එහෙම. මේක ප්‍රොඩියුස් කරේ ඇත්තටම මේ thinking dots කියන්නේ මම මාගේ මාත්මූලික වෙලක් තවත් යාළුවෝ පස් වෙන පටන් ගත්ත ඒජන්සි එකක්. ඒ ඒජන්සි එක හරහා තමයි මේක ප්‍රොඩියුස් කරේ. ඒ කියන්නේ ඒජන්සි පටන් ගත්තේ අපි ආසාස වැඩ කරා. මම දෙවිදාම ගන්න ආසයි, තව ඒක ප්‍රදර්ශන කරන්න ආස වෙන්න පුළුවන්. ඒ වගේ වැඩ කරනවා අපි අපේක්ෂකට. ඉතින් ඒ වැඩක් විදිහට තමයි මේක ඉන්නේ. ඒ වගේම මේ බ්ලූ ප්‍රින්ට්ස් කියන්නේ ඒ වගේම අපේ අපිත් එක්ක නිතරම වැඩ කරන ප්‍රොඩක්ෂන් වලට අපිට කොමර්ෂියල් වලදී හම්බලා තියෙන ආයතනයක් බ්ලූ ප්‍රින්ට්ස්ලා තමයි මේක මේකේ අපි බජට් එක හොලා දුන්නාම ප්‍රොඩක්ෂන් එක හැන්ඩල් කරන්නේ ඒ බ්ලූ ප්‍රින්ට් කියන කම්පැනි එක. ඊට අමතරව මේකට මේ ගොඩක් අය උදව් කරලා තියෙනවා. ඒ කියන්නේ සමහර අය සල්ලි හොයලා දීලා තියෙනවා. අතුරන යාළුවන්ගෙන් අරගෙන. වැඩගත්ම දේ තමයි කාටවත් අවශ්‍ය වුණේ නැහැ. මේක මගේ නිෂ්පාදනයක්, මටයි මේක ඕන කියලා කියන්නේ. මොකද සල්ලි දාපු හැම කෙනෙක්ම සල්ලි දන්නේ අපේ යාළුවන් වලට. අපි වැඩක් කරන්න ආසයි, ඒක අපි ටීවී එකට කරන්න ආසයි. ඒකට ඒකෝලොත් ටීවී එකේ වැඩ කරන්න ආසයි. ඒක නිසා මේ වැඩේ බලන්න සල්ලි දෙන්න නිසා ඒ කාටවත් මේක මගේය කියලා අල්ලා ගැනීම උනාවක් දෙන වැඩක් නෙමෙයි. ඉතින් ඒක නිසා මේක ඇතුලේ ලොකු පිරිසක් ඉන්නවා කියලා මම කිව්වේ වැඩ කරපු කට්ටිය තමයි. කැමරා කරන්නේ කරන්නේ මජිත්. ඒකේ මජිත් කරේ මජිත්ගේ වැඩක් විදියට. අරගෙන. මම කියන එක යා කරලා දෙනවා නෙමෙයි. ඒ වැඩ කරපු ටීම් එක උනත් ලයිට් වල වැඩ කරපු ගැපර්ස්ලා ඒ වගේ එඩිටර්ස්ලා මේ අය උනත් ගත්තාම ඒක ඒගොල්ලන්ගේ මේ අවංක ශ්‍රමය කියන්නේ ප්‍රගති නිර්මාණ ශ්‍රමය කොටසක්. මහන්සිය ඇඟේ කායික මහන්සිය නේ නිර්මාණ ශ්‍රම කොටසක් මේකට එකතු කරලා තියෙනවා. මම ඒක ටෙලි නාට්‍ය වෙන්න පුළුවන්, සිනමා වෙන්න පුළුවන්, මම ඒවය කැමති මෙන්න මේ වැඩේ. මම නව කතාවක් එක්ක කතාවක් නේද, ඒක මගේ පුද්ගලික ශ්‍රමය, පුද්ගලික නිර්මාණ ශ්‍රමය. හැබැයි අරකටදී මට හම්බ වෙනවා සාමූහික නිර්මාණයක්. ඒක
හරිම ආස්වාදනීය දෙයක්. ඊළියකට මේක යන්න කලින් මට මගේ ආතල්ලක හම්බ වෙනවා. මොකද මේක අපි ඒක ඉඳලා කරනවා. ඊට අමතරව මේක රඟපානවා පරිදු විදියට මෝඩ පරිදු විදියට එනවා දනුක දිවිසා ඊපස්සේ කපිල විදියට අපිට හම්බ වෙනවා ඉසුරු ලොකු ඇත්‍යාචි හම්බ වෙනවා එමා කියලා දැන් දෙම්පතියක් හම්බ වෙනවා එයාව හම්බ වෙන්නේ සිවංකා නාමකාර අබෝධා සංදීපනි අපිට හම්බ වෙනවා බින්දරි බින්දරි මේක හම්බ වෙන අපිට පියුමි විදිය ඊට පස්සේ අමා විජේසේකර හම්බ වෙනවා ලක්රුවන් තානකේ මන්ෘචි සිරිවර්ධන කියලා අපේ වීදි නාට්‍යවල ගඩදා අපි හඳගෙන සිටියා මනි විදියට එනවා මම හිතන්නේ ගොඩක් අයට හම්බුනේ නැති එක්කෙනෙකුත් ඉන්නවා ඒ තමයි පරාක්‍රම පෙරේරා අපිට පිස්සු පුංසගේ වොයිස් එක අහලා පුරුදු නම් ඒ වොයිස් එක අපේ මීයාගේ ඇතුළෙත් ඇහෙනවා වොයිස් එක කියන්නේ කවුද කියලා තේින්නේ නැහැ ඒ පරාක්‍රම පෙරේරා මම කිව්වේ ඒකයි මට ටීවී වල තිබිච්ච මතක ඔක්කොමතම කරන මගේ උපහාරයක් තමයි මගේ විතරක් නෙමෙයි අපේ ටීම් එකේ අයටම ඒ අපිට රූප වාහිනියෙන් හම්බ වෙච්ච ආතල් එක කරන උපහාරයක් තමයි මීයා කියන්නේ. මීයා කියන්නේ ටීවී සෙලිබ්‍රේෂන් එකක්. ටීවී එකෙන් හම්බ වෙච්ච කල්චර් එක සෙලිබ්‍රේට් කරන තැන. දැන් ඕකේ විශේෂ මානිකන් චාර්ට් කීපයකට ඔබට හඳුන්වා දෙනවා විටින් විට. ඔව් මේක එනවා මේ. ඒක ඒ අනිත් කාරණේ ඒ චරිත කවුරුවත් මේ සල්ලි අරගෙන ගන්න පාප චරිත නෙමෙයි. දැන් ඔහොම කියලා ඒ ඉමිෂන් ලොකු ප්‍රශ්නයක් වෙයිද දැන් හැමෝම ඊට පස්සේ ඒගොල්ලෝ ගාවට ඇයි මේ චරිතයක් කරන්න තලන්නේ කියලා කලින් මම හිතන්නේ ඒගොල්ලෝ කැමති වුණොත් මොකක් හරි පිටපතකට හරි මොකක් හරි මම මේකට සපෝට් කරන්න ඕන මේක මට මොකක් හරි දෙයක් තියෙනවා කියලා හිතුණොත් ඒගොල්ලෝ සපෝට් කරයි හැබැයි පුල්සාන්ට සම්මස්ද ලේනවා මේ ඊට පස්සේ මම සිනමාව ඊටාම අප්‍රකට වුණත් මම යෝධයෙක් විදියට සැලකෙන ඉවන්ත අර්ථසාර මේක හම්බ වෙනවා ඊට පස්සේ ඒ කාලයක් YouTube වල ඉඳලා YouTube වල ප්‍රෝග්‍රෑම් එකක් දැක්කත් ගප්පියක් හම්බුනා මහාන් රාජ් මණ්ඩල ලංකාවේ දීපමත් ලේකකේ මහාන් නම් වෙන සනත් ගුණතිලක ලංකාවේ ගමන් දැක්කම ලැබි ගියාම නේද මේ වගේ එක එක කොටස් වල අපිට පුදුම විදිහට නිකන් අදේ කියලා අතල් දෙක ගන්න පුළුවන් කැරක්ටර් කුමගෙයි මොකද ඒක ඇතුලේ තියෙනවා. හරි දැන් චිත්‍රපට කරණයයි ටෙලි නාට්‍ය කරණය අතර වෙනස කොහොමද දකින්නේ? ගොඩක් චැලෙන්ජ් මොකද්ද වහිටන විදිහ දැනට? ටෙලි නාට්‍ය වල මේ නිර්මාණ අභියෝගය වැඩි. චිත්‍රපටි වල කායික අභියෝගය වැඩි. ෆිසිකල් එක. චිත්‍රපටයක් කරන්න හරිම ලේසි. පෙන්වන්න ගියාම කන්න වෙනවා පට්ට ගන්න. මම හිතන්නේ මේ කට්ටේ ප්‍රමාණයක් දැක්කත්තාම මේක චිත්‍රපටි අධ්‍යක්ෂවරයෙකුට එච්චර ඵලදායී දෙයක් නෙමෙයි කියන්නේ. ෆිල්ම් එකක් කරලා ඒක පෙන්වන්න දඟලන එක ෆිල්ම් එක කරන කොටකට වඩා දඟලන්න වෙන්නේ පෙන්වන්න නම් ඒක මේ ඒක මේ මැනේජ්මන්ට් පැත්ත නැත්නම් ඒක කියන්නේ බිස්නස් පැත්ත කියන කොටස. ඒක නිර්මාණය කරුවාට ඒ පැත්තට වැඩිපුර දඟලන්න වෙනවා කියන එක ඒක පොඩක් බැලන්ස් එක අවුල්. දෙලි නාට්‍යයක පෙන්වීමේ කොටස අපි channel එකක් බාර ගන්නවා. එතකොට ඒ කාරණේ ඒවා නිදහස්. වාට තියෙන නිර්මාණය කලින් කොහොමද කොටස් මෙච්චර ගානක නිර්මාණය චිත්‍රපටයක් අපිට හම්බ වෙන්නේ පැයකමාරක් හෝ දෙකක් මේක වාට හම්බ වෙන්නේ කොටස් 21ක් විනාඩි 22ක ගන්න මේ කොටස් ගානක පුරා යන කතාවක් කොහොමද කියන්නේ ඒකට මේ කතාවේ කොහොමද සබ්ප්ලොට් කියන්නේ ඊට පස්සේ මේ කතාවේ කොහොමද එක එක මැජික් දැන් ගොඩනගන්නේ මේක හරිම ආස්වාදනීය දෙයක් කියලා සහ ඒක මට හරිම මේ අභියෝගාත්මක දෙයක් වුණා මම හරි අත දිගේ අරලා නිදහසේ වැඩ කරපු ලොකු පිටරියක් ගන්න. කැනවස් එක මට ලොකුයි. මූදුකක් මම හිතන්නේ නේද? මොකද මූදු තමයි මේක මියුසික් එක. ඒක මූදුකේ මියුසික් පැත්ත කියන එක මම හිතන්නේ හරිම ලංකාවේ හපු අය ඉන්නවා ඇති. හරිම මේ එයාගේ ඒ පැත්ත මාර පවපු ලා එයාගේ එයාගේ විෂුවල් එයා කොලාජ් වලින් චිත්‍ර පැත්තට වෙනම මේ අයිඩියා එකක් දෙනවා. ඒකේ ඒ දේවල් එක්ක මූදු වෙනම ආස්වාදයක් නැතනම් කවදාවත් ටීවී එකේ ටෙලි නාට්‍යයක් කරන්න මුදු වෙන එක කෙනෙක් නෙමෙයි. ඒක යාට බලාපොරොත්තු ඉතරක් නෙමෙයි. හැබැයි මේ මේ ආතල් එක ගන්න මේ ජෝගිය කියලා කියනත් වචනේ මේ ජෝගියට තමයි සෙට් වුනේ. ඉතින් ඒක ඒ ආස්වාදයක් විදිහට නේද? ඒකෙන් ටීම් එකක් එක්ක එකතුලා වෙන්න ෆන් එකක්. ඇක්ටිවිටි එකක් වගේ ඕගොල්ලෝ අතරම. ඔව්. ට්‍රිප් එකක් ගිහිල්ලා මිනිසුන්ට කියන් තියන්නේ ඔය ට්‍රිප් එකට එහෙනම් එකතු වෙන්න ඔක්කොම ලා. ඒකයි සමහර අයට සමහර අය කැමති හිද්දක් තාන බලන්න. හරි. තව සමහර අය නිකන් කැලෑවදී. කැලෑවදී. තව කට්ටිය කැමති වෙන්න පුළුවන් තරුපයි හෝටල් වල. අපේ එක එකගේ ට්‍රිප් වෙනස්.
මේ ට්‍රිප් එකට කැමති අයට මේ ට්‍රිප් එකේ හතල් එකක් ගන්න පුළුවන් වෙනවා. හරි. අපි කතා කරමින් ඉන්නේ චින්තගේ අලුත්ම වැඩේ මීයා ගැන. චින්ත අපි එනවා වෙනම සබ්ජෙක්ට් එකකට දැන්. ඔයා අරගලයට විරුද්ධව වැඩ කරපු කෙනෙක්ද නැත්නම් අරගලයට සහභාගී වුණාද? මම ඒක කොටසක අරගලයට අරගලේ මුල් කොටස තියෙන්නේ. මම හිතන්නේ මහින්දලා ගේ නැරව ඇවිල්ලා මේකත් එක්ක වලිදාගත්තන් පස්සේ අරගලේ දෙවෙනි චැප්ටර් එක පටන් ගන්නවා. ඒ කොටසේ මේ මුල් කොටසේ මම අරගල සාමාජික හේතුව කියන එක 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 මම ගත්තේ කියන්නේ මිනිසුන්ගේ සිවිල් සමාජ නැතිහත් වීමක් ඇතුළේ ක්‍රියාත්මක වෙන අරගලයක් එක එක අය ස්වාධීන තමන් දන්න විදිහට අරගල කරමින් ඉන්නේ සමහර අය සිංදු කියනවා සමහර අය බොනවා සමහර අය එහෙම තියෙන අරගල දහස් ගන්න ඒකට ඒ වගේ එක්ස්පීරියන්ස් එකක් ලංකාවේ මම කියන්නේ ආශ්චර්යයක් ඒක ආයිඩියා එකයි තිබුණේ කියන්නේ පැවති ආණ්ඩුවේ තිබිච්ච මතවාදයට විරෝධය විතරයි. ජාති ભેදයට විරුද්ධව ඊට පස්සේ මේ සුළුදාතියන් තරමනම් වලට නැපෙතුකම් වලට විරුද්ධව ඊට පස්සේ හොරකම් නරකම් වලට විරුද්ධව අර ගවර්නන්ස් කියලා කියන්නේ පාලනය වෙනුවට වෙන ඒකලංගේ ප්‍රාඩ ඒකලංගේ යාළු network එකක කරගෙන ගිය මේ ජාවාරපටි විරුද්ධව මෙන්න මේ වගේ එකක් තමයි තිබුණේ. ඊට පස්සේ ඒ පහර දීමෙන් පස්සෙන් ඇප්ලිකේෂන් කියන එකක් තමයි ඒක තමයි භයානකම දේ දේශපාලනයේ ප්‍රසිද්ධ වෙන්නේ. අපි හතුරෙක් විදිහට අරගෙන පහර දෙන මනුස්සයව පරාජය කරන මොහොත තියෙනවානේ. ඒ මොහොතදී වෙන්න පුළුවන් නරකම දේ තමයි අපි ඒ සතුරා බවට පරිවර්තනය වෙනවා. ඔතන මම හිතන්නේ බැට්මෑන් එකේ ජෝකර් ලස්සන කිව්වා. ජෝකර්ව බැට්මෑන් පරාජය කරනකොට බැට්මෑන් ජෝකර්ගේ තියෙන ඒ ඊවිල්නස් එකට එනවා. කොට එන්නේ ඒක අරගලේ දක්ෂ පැහැදිලිව දකින්න පුළුවන් තරම්. මහින්දලගේ නරයෝ ගැහුවා. අහනකොට මහින්දගේ නරයන්ට ගැහුවා. කඩ වාහන නවත්තලා පාරවල් වලට ගහලා චන්දි විදියට මිනිස්සුන් මරන්න පටන් ගත්තා. දේවල් ගිනිසියන්න පටන් ගත්තා. අන්න ඔතකොට අපි මහින්දගේ නරයන් බවට පත් වුණා. අරගලේ කරපු. ඒක ඇතුළේ ඊට පස්සේ දේශපාලන කුමන්ත්‍රණාව තම තමන්ගේ කොටස් බෙදා වෙන් කරගන්න පටන් ගත්තා. ඒක අරගලේ හිටපු සමහර අය ඒක සල්ලි හම්බු කරා සමහර අය ඒක බිස්නස් කරා හැබැයි ඔක්කොම තමයි අරගලයේ කියලා කියන්නේ රටක අරගලයක් නේ රටක සුද්ධවන්තයෙක් විතරක් එකතු වෙලා අරගල කරන්නේ නැහැ නේද ඔතේ ඒ මිනිසුන් ගහලා එවන්න පටන් ගත්තා මම එතන ඉන්න කරත් මොකද කියලා දැම්ම සිගරට් පොත් තිබුණනේ උංග ගාන වැඩියෙන් එක්ක කියලා ලෝකනේ සමහර අය එතන හොරකම් කරා කියලා ගහලා එලෝකනේ ඒ වගේ මේ සමාජයේම කැලලක් තමයි එතන තියෙන්නේ. ඒක බාර අරගෙන තමයි අරගලේ කරන්නේ. ඊට පස්සේ අරගලේ තාම ඔය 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 පියුරිටිසම් කැලේ කියන්නේ පියුතුරු කරන්නේ. මෙහෙමයි මේ විනය වෙනවා. මේ විනය කියන්නේ ඒක ඔක්කොසේදී මම ඒකෙන් බැහැර වුණා. සහ මම අරගලේට මැදිහත් වුණත් රැඩිකල් මැද නැත්නම් අර මංගල සමරවීර විසින් ගොඩනගපු දේශපාලන ක්‍රියාමිත ඇතුළේ මේ අරගලේ තියෙන ඉතිරි සහ කාර්මිකයන් ආරම්භක පරිපූර්ණක ප්‍රජාතන්ත්‍රවාදී ව්‍යුහයක් තියෙනවා. මේ අතර සංවාදයක් වෙනවා. මොකද මෙතන පාලමක් හදන්නේ. ඒ නිසා පුළුවන් තරම් බලු සාකච්ඡාවට අරගල කරවන්න ගිනියක්. ඒ වෙනුවට ඊට පස්සේ ප්‍රවණතාවයක් තව පාර්ලිමේන්තු පවඩක් නැහැ. අපිට මහපාරේ පාර්ලිමේන්තුවක් ඕන. විවස්තාවෝ නැහැ. ජනතාවට විවස්තාව උල්ලංඝනය කරන්න පුළුවන්. එතන මේ වගේ විකාර රූපී තැනකට මේ පත් වෙන්න පටන් ගන්නවා. ඒක මගේ කියවීම අනුව අපි අරාජිකත්වය පැත්තට තල්ලු වෙන්න යන්න ගත්තා. ඒකට ප්‍රතිමුණේ ලොකු අවපාතයක්. මේ වගේ අවපාතයකදී ලේසියෙන්ම රටක් අරාජිකත්වයට යන්න පුළුවන්. එහෙනම් මේ නිසා මම ඊට විරුද්ධව ප්‍රතිවිරුද්ධව ඉඳගෙන මම ඇත්තටම ආපහු රාජ්‍ය ස්ථාපිත කිරීමේ ක්‍රියාවලිය. ඒ කියන්නේ මම සම්පූර්ණ සීර්සියක් එකඟ රාජ්‍යයක් නොවෙන්න පුළුවන්. මම රාජ්‍ය යනුවෙන් යම් කිසි ශක්තිමත් ආඥාවක් පැවතිය යුතුයි කියන තනවලුෙන් මම කියන්නේ. ඒකෝර දැන් මේ අරගලය කරලා ඉතින් අපි සමස්තයක් විදියට ගත්තොත් නම් මේ අපි නැවතුන තැනගෙන ආවුද්දලිකව සතුටුසක්පත් වෙනවා. ඔව්. ඒ කියන්නේ මේ අපි අරගලය කරලා අපි අරගලයේ ඇතුළේ තේරුම් ගන්නවා දේවල් කියවනවා. අරගලයකදී මම හිතන්නේ අපි කියන රොමාන්ටික අරමුණ අපි මෙහෙම ගිහිල්ලා මාර පරමාදර්ශී රාජ්‍යයක් ගොඩනගන එහෙම වෙන්නේ නැහැ. ආයෝකිත. ඉතින් ඒක තමයි අරගලයෙන් අපි ඇහැරෙන තැන ඉන්නේ ඇහැරෙන්නත් ඕනන්නේ. ඉන්නේක දිගටම විතර වැඩක් නැහැ. ඉන්නේ ඇහැරෙන්නත් ඕන. ඉතින් ඇහැරුණාම අපි දකිමු රනිල් වික්‍රමසිංහ සමාජපති වෙලා තියෙනවා. ඒක තමයි ඒක හරි භයානක ඇහැරීමක් වෙන්න පුළුවන්. හැබැයි රනිල් වික්‍රමසිංහ තමයි ඒ වෙලාවේ අදත් මම කියන්නේ ඒ වෙලාවේ එතනට පත්තිය පත්වීමට අවශ්‍යව තිබු එකම තාර්කික විසඳුම.
මේ අතාර්කික විසඳුම් ගැන නෙමෙයි අතාර්කික විසඳුම් විදිහට අපිට අනුර කුමාර වගේලා මෙහෙම කරන්න තිබුණා රෙන්නේ නෑ එහෙම නෙමෙයි තාර්කිකව ඒ වෙලාවේ ඒ ඒ රාජ්‍ය ශක්තිමත් කිරීමේ තැන පිටවන්න පුළුවන් වෙච්ච මහින්ද පාර්ශවයත් අනිත් පාර්ශවයත් සියල්ල සමතුලනය කරගන්න පුළුවන් වෙච්ච එකම පුද්ගලයා එතම පුද්ගලයා ලංකාවේ ඒ තරම් අනි පුද්ගල චරිතයක් අධිනිශ්චය වෙච්ච අවස්ථාවක් නැති වෙන්න පුළුවන් සාමාන්‍යයෙන් එහෙම මිනිහෙකුට එන්නේ නැහැ නේ පක්ෂයකට හරි මොකට හරි ඒක අනිත් පැත්තෙන් කියන තනි පුද්ගලයා මතට ආව. ඉතින් ඒක එයා ඒක අතට ගත්තා මම කියන ඔයා සාධනීය වැඩ කොටසක් කරනවා. මම තාම හිතනවා මේ මං විරුද්ධ වෙනවා එයාගේ තියෙන මානව අයිතිවාසික සම්බන්ධ ඔයා කරන වැඩවලට විශේෂයෙන් ඔය ඔන්ලයින් බිල් එක සමාජ මාධ්‍ය සීමා කරන්න යන කීවල් වලට එයා ගොඩක් වෙලාවට ඔය ආගමික පැත්තෙන් එතනින් ඉන්න විදිහට මතාශල් විරේ දානවා වගේ තැන්වල තියා පෙන්නේ ආකාරයට මට එහෙම ලොකු විරෝධතා ගොඩක් තියෙනවා. නමුත් ඒ සියල්ල තිබියදී අපිට අර අපි බලාපොරොත්තු වෙන මම දන්නේ දේශපාලනයේදී රොමාන්ටික් වාදියෙක් නෙමෙයි. ඒක නිසා මම විශ්වාස කරනවා මම කියන විසින් මේ මොහොතේ අවශ්‍ය කරන්න ඕන අවශ්‍ය කරන කාර්ය කොටසක් කරමින් ඉන්නවා. ඒ වගේම අරගලයේ විසින් ඒ අරගලයට සහභාගී වෙච්ච අයට හොඳ අධ්‍යාපනයක් යම්කි ලොකු අවබෝධයක් ලබා දුන්නා. අපිට අරගලයකදී මුණ ගැහෙන්නේ කවුද? වාල්ලට අපි මාර විදිහට හිතාගෙන හිටපු අය ඒකොල්ලෝ එකෙන් සල්ලි ගාණක් හම්බ කරගන්නවා. ඒකට ආදී මේ මනුස්සයා මෙහෙම කරාද කියලා අපි මුදුම එහෙම තමයි අරගල කියන්නේ. ඒක අපි බාර ගන්නවා. හැබැයි අපිට දැනගදර දකින්න තියෙන එක තමයි අරගලයට පෙර හිටපු ලංකාව නෙමෙයි දැන් තියෙන්නේ. ආපහු රාජපක්ෂලට ගහන්න රාජපක්ෂ වාදියට එහෙම වකසරියක් නෑ. ඒක එන්නේ නෑ. ඒ කාර්තු එතනින් ඛණ්ඩණය වෙනවා. ඒ අවධියේ ඛණ්ඩණය වෙනවා. ඒක ආපහු වෙන්නේ නෑ. ආපහු ජාතිවාදයට ආගම්වාදයට ඒ කියන නැකී සිටින මේ කියන කිම්ම ගන්න බෑ. අවුරුදු 10කින් 15කින් ඉන්න පුළුවන්. හිතේ ඛණ්ඩණය සිද්ධ වුණා. මිනිස්සු වෙන තැනකට ගියා. මිනිස්සු පරිණත වුණා කියලා මම කියන්නේ. මිනිස්සු වෙන තැනකට ගියද නැත්නම් ආයෙ අර හිටපු තැනට වැටුණාද? නෑනේ දැන් ඇත්තටම මේ ඉතපදානකම් වටන කියලා කියන්නේ ඔය ආර්ථික අතින් ලොකු ලොකු ප්‍රශ්න වෙන අවපාතයක් නේ. ඒකත් තියෙනකින්ට ඒ වගේම දැන් අපි දන්න රනින් බලේ ඉන්නෙත් මහින්ද රාජපක්ෂගේ කෝට්ටුවට ලැබෙන 34 ඉඳන්නේ. ඒකෝර මිනිස්සු දැන් ආයේ දැන් ඔක්කොම හැමදේම දැන් ගෑස් තියෙනවා වතුර තියෙන ඉඳන් මිනිස්සුන්ට ප්‍රශ්නයක් නෑ. දැන් මිනිස්සු ආයේ දේශපාලකින් අපි දකින්න ඒකේ අවස්ථාවක් නෙවෙයිනවා. අපි ලොකු පිළිගැනීමක් ආයේ තියෙනවා. ආයේ අර පරණ තත්ත්වෙම වැටලා තියෙන මිනිස්සු. එහෙම හිතෙන්නේ නෑ මට. ඒ කියන්නේ එකක් තමයි ගෑස් ලයිට් බෙහෙත් නැති නිසා තමයි මිනිස්සු අරගලයට ආවේ. ඒක පළවෙනිම පිළිගන්නන මිනිසුන්ට මේ මිනිස්සු අරගලයට ආවේ මේ ජාතිය මුදා ගැනීමේ හෝ මාර පුනරුදයක් ඇති කිරීමේ හෝ මාර එකකින් නෙමෙයි. ඒතර ඉන්ටර්නෙට් එක බලන්න බෑ. ඒතර ලිපුවා ගන්න බෑ. ඒතර පාරට බහිනවා ඇරෙන්න කරන්න දෙයක්. ඒ වෙනුවෙන් තමයි මිනිස්සු අරගලයට ආවේ. ඒක නිසා තමයි මම අරගලයට කැමති. මොකද ඒක මැදපන්ති අරගලයක්. ඒක මේ අර ගාමී අරගලයක් නෙමෙයි. නාගරික මැදපන්ති අරගලයක්. ඒක හිතන තැනදී තමයි නාගරික මැදපන්ති එක මයි නමයෙන් පස්සේ අරගලෙන් අයින් වෙනවා. තුරු වෙන්නේ අර ග්‍රාමීය මේ කූඩාරම් ගහගෙන එතන දබල වවාගෙන ඉන්න කට්ටිය. ඒ වෝල් ෆේස් එකේ ගොවිතැන් කරන්න ඕන. ගම්මානයෙන් කරනවා කියන්නේ. ගොවිතැන් කරන්න ඕන කියලා ප්‍රවේශය කරනවා. ඒ කට්ටියයි අතන බෙදීමෙන් තමයි අරගලේ අසාර්ථක තැනට යන්නේ. ඊට පස්සේ තමයි ඔක කිසිම ගානකට නැතුව නිකන් අරගලේ ඉන්න එක අපහසයක් වෙන තත්ත්වයකට යනවා. ඒකට ගොඩක් රාජ්‍ය පැත්තෙන් කොහොමද මීඩියා හැන්ඩල් කරේ කියන එකත් බලපෑවා. මේ එතකොට මේ ගෑස් ලයිට් නැතිවීම කියන එකේ මූලික අවශ්‍යතාවලට තර්ජනයක් මේ අරිවීමක් නැන් පස්සේ මිනිස්සු පාරට බහස්සියෙක් සුළු කරලා තකන්න නැත්නම් ඒක නිකන් වැඩක් නැති දෙයක් නෙමෙයි ඒක වැදගත්ම කෑල්ල. මිනිස්සු පාරට බහස්සා. හැබැයි මිනිස්සුන්ට ඊට පස්සේ මේ මූණ දෙමින් පිටිස්සක් ඒ කියන්නේ 169ක් ඡන්ද දීලා මහා වීරයෙක් විදිහට පත් කරපු මිනිස්සු. මේ පිළිවෙත්ින්ද ඒ මිනිස්සු මූණ දීපු තත්ත්වෙ හැටියට තනින් විතරක් තින්න හෝ වෙන කවුරු හෝ දෙයක් ඇවිල්ලා යම් කිසි විදියකින් සප්ලයි චේන් එක හදලා දෙනවා. ගණන් වැඩි වෙන්න පුළුවන් හැබැයි බඩු තියෙන. උඩ ටික ටික ආයි අපිට ගෑස් පෝලිං වල ලයිට් පෝලිං වල ඉන්න වෙන්නේ නැහැ. සහනදායකයක් ඇවිල්ලා තියෙන මිනිසුන්ට ඉතින් ඒකලන්නේ නැතුව සෙන්ස් එකට තේරෙනවා පොඩ්ඩක් කලබල නැතුව බලන් ඉන්න ඕනේ. මල්ලාට ඊළඟ තන් දෙකදී ඒකලොත් ගිහලා ජාජා බෙඩ තන් දෙන්න පුළුවන්. ඒක වෙනම කාරණයක්. හැබැයි මේක අවැඩදායි කාලයක් නෙමෙයි. මේක තියෙන සංහිඳියාවක කාලයක්. ඒ කියන්නේ අපිට පුද්ගලිකව රාජපක්ෂලාව බෙල්ලෙන් අල්ලන් කියන විරේ දැම්මා කියලා ලැබෙන කෙහෙමලක් නැහැ. ඔයගොල්ලන්ගෙන් කවුරු හරි කියනවා නම් ඒකුල්ල හොරකම් කරපු සල්ලි තියෙනවා ඒක ගන්න ඕන කියලා ඒක ගන්න ක්‍රමයක් තියෙනවා නම් මගේ කිසිම විරෝධයක් නැහැ ඒක ගැන. ඒ කියන්නේ අපි කියාපෝ හැරිලා බලන්න නැතුව ඒ කියන්නේ
අපේ මධ්‍යම පන්තිය විසින් පුරුදුලා හිටපුවේ ණය ගැනීමේ සහ අපි ජීවත් වුණු ක්‍රමය විසින් අපි කොහොමත් ලොකු ණය අර්බුදයකට ගෙනියනවා තමයි. ඒකට ඒකේ වගකීම අපි බාර ගන්නවා. අපි ජීවත් වුණු විදිහ අප්සෙට් එකක් තියෙනවා. අපි රජයේ සේවකවම ඔහේ කිල්ලා ගාල් කරයි ගාන්නේ. ඒක කන්දගමෙන් ගාල් කරාට ගියේ මිනිස්සුනේ කියන්නේ. ඒකේ මේ මිනිස්සේ වගකීම බාර ගන්න ඕන අපි හිතුවා හොඳ දේවල්. අන්න දස්සා දුන්නා නියමයි මේ ආණ්ඩුවනේ. අවපාතය අපි නිර්මාණය කරා මොනම ආණ්ඩුවක් ආවත් මහින්දන මේ ගෝඨන මේ කවුරුවා ඒකලාවේ නැහැ කියමුකෝ. හැබැයි ඔය අරුබුදේ එනවා. මේ අරුබුදේ මේ මොහොතේ හෝ ඊට පහු වෙලා හෝ එනවා. ඒකට හේතුව අපි ගෙනිච්ච ක්‍රමය වැරදි. මේ අරුබුදේ තමයි මුණ දුන්නේ. මේ ටික වෙනස් කිරීමට දැන් බල කරන දෙයක්. ඒ කියන්නේ ඒක වෙනස් කරන්නේ නැතුව අපිට ගොඩේමක් නැහැ. ඒ තත්ත්වය ඇවිල්ලා තියෙනවා. අමාරු තීරණ ගන්නවා වෙනවා පුළුවන්. පුද්ගලීකරණය නැත්තම් PPP ප්‍රයිවට් පබ්ලික් පාර්ට්නර්ෂිප් වගේ දේවල් එන්න පටන් ගන්නවා. ඊට පස්සේ පුළුවන් තරම් මේ කොවිඩ් වලින් අපිට ගොඩාක් හොඳ දේවල් සිද්ධ වුණා. අපි වෙන වෙනම මේ දේවල් වලින් එකන ඔන්ලයින් පැත්තෙන් ව්‍යාපාර කරන්න පටන් ගත්තා. විශේෂයෙන් ලිංගික ශ්‍රම වෘත්තිය පැත්තේ විශාල පිබිදීමක් ඇති වුණා. ඉතින් මේ වගේ ගොඩාක් අලුත් අවස්ථායක මම හිතන්නේ අපි අරගලය මතින් අලුත් අවධියකට ලංකාව ආවා. එතනින් පස්සේ කොහොමද යන්නේ කියන එක ඒක මගේ මතය එකක් වෙන්න පුළුවන් තව කෙනෙකුගේ මතය වෙන්න පුළුවන්. හැබැයි කොච්චරවත් ඒක හොඳ තැනකට යන්නේ. ඒක තිබුණට වඩා නරක තැනකට යන ඉඩක් මම දකින්නේ නැහැ. අතුවට මම ජාජාබේට විරුද්ධ වුණාට අපි කියමු ජාජාබේ ඡන්දයාලගෙන ඒක පස්සෙන් මම කියන්නේ ඒක සුබදායි දෙයක් ගන්නටය. මොකද ඒ අපි ආපු පාරේ යම් කිසි ප්‍රගතියක් තියෙනවා. බලාපොරොත්තු වෙන අපේ තියෙන නිර්වාණය මෙතන නොතිබෙන්න පුළුවන්. හරි ජාජාබේට විරුද්ධයි කියලා ඔයාගේ දැන් අපේ කන්වර්සේෂන් එකේදී වම් කිව්වා. ජීපීට විරුද්ධද? ඔව් මම විරුද්ධයි. හේතුව ඒක හරිම ඉමැචුවර්. පරිණත නැති පක්ෂයක්. මම ඔය පාරිශුද්ධ අදහස් වලට ගරු කරන මිනිහෙක් නෙමෙයි. يعني පොරු නැති පාලනයක්. අපිට සිස්ටම්ස් ගේන්න පුළුවන්. ඒ සිස්ටම්ස් ගේන්න අපිට සිවිල් සොසයිටි එකේ යම්කිසි අත්‍යයක් නිර්මාණය කරගන්න සිද්ධ වෙනවා. يعني සමාජය ඇතුලෙන් එන්න ඕන. මුළු අධ්‍යාපන ක්‍රමයක් කරහාම හොරු නිර්මාණය කරලා තියෙනවා නම් හොරු නැති පාලනයක් කියලා කර නිර්මාණය වෙන්න බෑ. මම ළඟදී එක සාකච්ඡාවක් බැලුවා ඔය දේශපාලන ඇමරිකන් මේ විශේෂඥයෙක් කතා කරන. එයා කියන්නේ මේ ඇමරිකාවෙත් මේ වගේම තමයි. හොරු ඉන්න. හැබැයි ඒකොල්ලෝ ඒ හොරුන්ව අල්ලන්න පුළුවන් සිස්ටම්ස් දාලා තියෙනවා. දැන් දැන් ඇමති කෙනෙක් නම් එහෙම ඉතිහැටි ඇමතිට කෝටි ගානක ඩීල් එකක් එනවා. ඒ ඇමති වැඩේ කරගෙන යනකොට ඩීල් එක ඇතුළේ එකපාරට ඇමතිව අත්අඩංගුවට ගන්නවා. හේතුව ඒක මේ සෙට් කරපු එක. ඒකට එහෙම සෙට් කරපු ප්ලෑන් එන නිසා ගොඩක් අය පරිස්සම් කරන එක නොකර ඉන්නවා. හැබැයි අපේ තියෙන ප්‍රශ්නේ එහෙම සෙට් කරලා කවුද ගිහිල්ලා ඇමතිව අල්ලන්නේ? නැත්නම් ඊට කලින් ඇමතිට මේ නිවුස් එක යනවා. ඒකට අපි යන්නේ මේ විදිහට රාජ්‍ය යාන්ත්‍රණයම කියලා වෙලා තියෙනවා. ඒක නිසා මම ඔය 225 වැඩි වගේ චෝදනා ඇතර ඒ වගේ චෝදනාන ජීවිතකින් ගෙනා 225 මත 225 අක්ෂර අපි අලුත් එකක් ගන්නවා. ඒ එහෙම පුරුතන්වාදී අදහස් වලට මම එතර එක ගවෙන් පුරවා සමාජවාදීට විරුද්ධයිද නැත්නම් ජීවිතකින් පක්ෂයට විරුද්ධයි? සමාජවාදීට එහෙම පිටින් විරුද්ධයි. සමාජවාදී කියන්නේ සම්පූර්ණයෙන් ගිහිල්ලා රාජ්‍ය විසින් සියල්ල මෙහෙවන්න ඕන කියන අදහස. එහෙනම් ඒකට සම්පූර්ණයෙන් මම විරුද්ධයි. ඒ කියන්නේ රජය කියන එක කුඩා වෙනින් න්‍යාය යුතු ආයතනයක් විදිහට මම පිළිගන්නේ. ඒ කියන්නේ විශාල වෙන එක මිනිසුන්ගේ නිදහස පැත්තෙන් හරිම ආර්ථික නිදහස වෙන්න පුළුවන්, පුද්ගල නිදහස වෙන්න පුළුවන්. ඒකත් හරිම නරක ප්‍රතිඵල ඇති කරන දෙයක් වෙනවා. ඒ වගේම දැන් ලාල්කාන්තගේ මෑත සංවාදයක් මම බැලුවා. එයා ඉතාම පැහැදිලිව කියනවා එයා මාක්ස්වාදී. ඒ වගේම ඒකොල්ලෝ බලය ගත්තයින් පස්සේ ඒ තමන්ගේ බලයට ප්‍රතිවිරුද්ධව නැගෙන අයව රාජ්‍ය බලය යොදා මර්ධනය කරනවා. ඒකට ඒකොල්ලෝ දැන් ආණ්ඩුව එක කරනකොට විරුද්ධ වෙනවා. ටිකට් එකකට ගැහුවා තුරුද්ද නැහැ. ඒකොල්ලෝ පිළිගන්නවා ඒකොල්ලෝ එහෙම කරනවා. ඒක කරන ආකාරය කියනවා ලෙනින් කරාවා. ලෙනින් කරපු විදිය කියන්නේ අතිශය දරුණු විදියක්. සාර්ගි බල්ලා පවා වැඩි කියලා මරපු. ආබාධිත ළමයා පවා වැඩි කියලා මරපු. අපි දන්නවා අපිටත් එහෙම ඉතිහාසයක් තියෙනවා. ප්‍රභාකරන්ගේ අර ආබාධිත දරුවට පවා වැඩි කියලා මැරුවා. මේ අන්න ඒ වගේ එකක් කියනවා කියලා තමයි ලාල්කාන්ත කියන්නේ. ඒ වගේ භයානක එකක් කියනවා යා මේ. මේ වගේ දේවල් ඇති කරන්න පුළුවන් අර අපි දැනටම මාක් කරගෙන ඉන්නේ. ඒ මිනිස්සුන් මාක් කරගෙන ඉන්නවා කියන්නේ ඔව් ඒක ටිකක් මොනොත් ඒ මම ඒක කියන්නේ ජවිප්පේ කියලා ජාජබේ කියලා එකක් නැහැ. ජාජබේ කියන්නේ බොරු අවතාරය. ඒක ඉන්නේ ජවිප්පේ. ජවිප්පේ කියලා කියන්නේ මේ කවදා හරි සමාජවාදී එක්වගයක් එනවා කියන අදහසින් පිටවා ගත්ත මේ මිනිස්සුගේ තරමකින් හැදිච්ච
ආයතනය සංවිධානය මේකේ සංවිධානය මේ එකපාරට ලිබරල් වෙන්න විදිහක් නැහැ ඒකේ අදිතාල මේක ලිබරල් වෙන්නේ නැහැ ඒක ඒකලොන බලය වෙනුවෙන් ලිබරල් අදහස් ගේන්න පුළුවන් ජාජබේ කියලා බොරු අවතාර ගේන්න පුළුවන් හැබැයි අර යට ඉන්න ජවිපේ මාක්ස්වාදී සමාජවාදී විශ්වාස කරන හැම මගුලක් අත්තටම රාජ්‍ය උපන්ණය එහෙම නැත්නම් අල්ලලා ඉගේ ගන්න පුළුවන් නැති කියලා මරණ ඒ ඒ දේශපාලනේ විශ්වාස කරන කෙනෙක් ඉන්නවා කොහොමද ඔය මම ගොඩක් වෙලාවට දකින්න එක තමයි ප්‍රචණ්ඩත්වයේ කියනකදී ප්‍රචණ්ඩත්වයේ කියනක ප්‍රචණ්ඩත්වයට අර ඉස්සෙල්ලා කිව්වාගේ තමයි ප්‍රචණ්ඩත්වයට ලක් වෙන්න අතින් තමයි ප්‍රචණ්ඩත්වයේ වැඩිපුර අත්‍යවශ්‍ය වෙන්නේ ඔක හරි නරක තත්ත්වයක් අර මම බැට්මෑන් සහ ජෝකර්ගේ කතාව කිව්වාගේම තමයි ළමා අපචාර වලට බඳුන් වෙන අකිනාගේ අතින් මේ ළමා අපචාර ඊළඟට සිද්ධ වෙන්න නියමිත ඒ වගේම ප්‍රචණ්ඩත්වයට වැඩිපුරම ලඟුණු පක්ෂය විදිහට ජවිපැතින් තමයි ප්‍රචණ්ඩත්වයේ වැඩිපුරම උදාහරණයක් නියමිත දැන් සමාජයේ තියෙනවා ඊළඟ ජනාධිපතිවරණය බොහෝ විට අන්ද්‍ර කුමාර ජයග්‍රහණය කරනවා කියලා මතය මුතුරන්ගේ සෑහෙන දේවල් විශ්වාස කරනවා මොකද ඔය හිතන්නේ ජීවිතේ කියලා chance එකක් තියෙනවද ලංකාවේ යම් වැඩිවීමක් වෙයි මහා ජනාධිපතිවරණයක් පැත්තෙන් කියන සංකල්පය ජනාධිපති වෙන්න නම් තාම ඈත වැඩි ඈත වැඩි මොකද හේතුව මේ ඒකට ඕන කරන සාම්ප්‍රදායික වටිනාකම් පිළිබඳ දෛත්‍යයෙන් තාම ඉති කරගෙන නැහැ මොනවා වුණත් ලංකාවේ ජනාධිපති කෙනෙක් වෙන්න ලංකාවේ පන්සල් පද්ධතියේ ප්‍රධාන මහානායකවරුන්ගේ බලපෑම බලපෑම ඒක අපි කරන වඩා ලොකු බලපෑමක් ඊට පස්සේ ලංකාවේ කුලපදනම බලපෑම විශාල බලපෑමක් කොට තාර්කික නිකන් ඔය කියන නිකන් රොමාන්ටික් අදහස් තියෙන ලංකාව කවදා හරි මෙහෙම වෙනවා කියලා එන පාවෙන කොටසේ බලපෑම තාවමයි ඒක දුක් කොටසක් තියෙනවා මම හිතන්නේ ඒ ජවිපත ට්‍රෙන්ඩ් එක තාම හැදිලා තියෙනවා ඒ නිසා තව කාලයක් බලන් ඉමු තව ගොඩාක් සාම්ප්‍රදායික දේවල් කරලා පෙන්නන්නයි හරි චින්තා අපි කතා කරමු ඔයගේ ළඟම ආසම කරන සබ්ජෙක්ට් එක ලිංගිකත්වය ලංකාවේ දැන් ඔයා මම හිතන්නේ මේ ගැන කතා කරන අවුරුදු ගණනාවක් තිස්සේ ලංකාව ලිංගිකත්වය බාර ගන්න තරම් මානසිකත්වයේ කොයි විදිහට හැදිලා තියෙන්නේ ලිංගිකත්වය කියලා කියන්නේ හරි සංකීර්ණ මාතෘකාවක් ඒ කියන්නේ ඒක බාර ගන්න මානසිකත්වයේ කියලා එකක් නැහැ ඒකට විරුද්ධ වෙන එක තමයි ඒක බාර ගන්න ඉන්නේ ලිංගිකත්වයට විරුද්ධ මාර්ග විදිහට නැගී සිටින එකම තමයි ලිංගික අපචාර සංස්කෘතියක තනිය ඉන්නේ සෙක්ස් කියන එක එහෙම දෙයක්. ඒ කියන්නේ සෙක්ස් කියන්නේ අපි දන්නේ නැතුව අපේ යටින් සිද්ධ වෙන දෙයක්. අපි ඉන්න පන්සලේ වැඩගෙන සදාචාරගෙන අපි දැන් ගෙදර ආවන් පස්සේ බලනකොට අපේ ඉන්න බාල වයස්කාරණ හිතාරියට හරි තාට හරි අපිම පුදුම වෙනවා වෙන්න පුළුවන් සමහර වෙලාවට අපි මේක කොහොමද උනේ කියලා. ඒ කියන්නේ අපේ කුවකත්වයේ දෙබිඩිකම හරියට අභිමුඛ වෙන ලයින් එකට තමයි සෙක්ස් කියන එක තියෙන්නේ. ඒක නිසා මේ මොකද බාර ගැනීම සහ ප්‍රතික්ෂේප කිරීම කියන්නේ ප්‍රතික්ෂේප කිරීම වැඩි කොතනද එතන බාර ගැනීමක් තියෙන්නේ. එහෙමයි තියෙන්නේ. ඉතින් ලංකාව සෙක්ස්චුවල් පැත්තෙන් ගොඩක් විවෘතකක් විදිහට මම පිළිගන්නවා. අපි ගල් ගහලා මොන හරි වෙයි කියලා ගල් ගහලා මරණ මැස්සනේ දේවල් අපේ නැහැ. අපේ නීති පද්ධතියේ පැත්තෙන් ගත්තත් ඒ නීති පද්ධතිය ලිංගික කාරණා සම්බන්ධයෙන් සෑහෙන ලිහිලක් තියෙනවා. ඒ කියන්නේ දූෂණ හෝ අපචාර පැත්තෙන් නෙමෙයි. ඒව ඇත්තටම ඒව පුළුවන් තරම් නීති වැඩි කරාට කමක් නැති නිසා හැබැයි ලිංගිකත්වයේ මිනිසුන්ගේ පුද්ගලික අයිතියක් විදිහට මුක්ති වෙන්න තියෙන අවස්ථාවේ පැත්තෙන් සෑහෙන නිදහසක් පිළිගැනීමක් ලංකාවේ තියෙනවා. ඒ කියන්නේ අර මහජන මතයක් මේ නිකන් බොරුවට කියනවා නෑ නෑ මේවා බෑ අරවා බෑ කියලා අපි ඒකට ජාති කටට දෙන්න මොකද කලවතු ගොඩ කියන්නේ ඉතාලම කැමති ඉස්සෙල්ලා. ඒක දින ස්පා ප්‍රමාණ. ඒක රැයට හරිම ලස්සන නගරයක්. මම හරිම කැමති දෙයක් තමයි රැයට මුද්දක් දීලා කලවතු ගොඩ නගරේ ඇවිදින්. ඒකට හේතුව මේ ස්පා වල පුසු සම්තරපණය වෙන මිනිස් තමන්ගේ ආසාව තෘප්තිමත් කරගන්නවා කියන හැකියම තියෙනවා. මිනිස් වේදනාවෙන් නිදා ගන්න ප්‍රදේශයක් නෙමෙයි. හුල්ල හුල්ල දුක් විඳින නිදා ගන්න ප්‍රදේශයක් පුසු සතුට වෙන ප්‍රදේශයක්. ඉතින් ඒ වගේ සංස්කෘතිය නිර්මාණය වෙලා තියෙනවා. ඒ වගේ ප්‍රමාණයක් නඩත්තු වෙන්න නම් මිනිස්සු ඒ වගේ ප්‍රමාණයක් ඒ සේවය පාවිච්චි කරන්න. ඒකට ඒ සේවය එහෙම පාවිච්චි කරන්න නම් ඒ වගේ ප්‍රමාණයකට ඒ නිසා රැකියාව ලැබිලා තියෙනවා. මේක ඉතාම හොඳ තත්ත්වයක්. සහ මම දකිනවා මේ අර ඔන්ලි ෆෑන් වගේ නැත්තම් තමන්ට සල්ලි ගෙවලා තමන්ගේ නිර්වත බලන්න පුළුවන් විදිහ ඉතාම ආරක්ෂිත ලිංගික මේ සම ආකාරයන් වර්ධනය වෙලා තියෙන නිර්මාණය වෙලා තියෙන ඉතාම හොඳ තත්ත්වයක්. මොකද අපි අඳු වලට රස්සා දෙන්න බෑ. සහ ඒ අවුරු හරි කෙනෙක් තමයි ඔන්ලි ෆෑන් පිටුවකින් ඉතාම පහසුවෙන් උපය ගන්න මුදල වෙන කිසිම රස්සාවක් කරලා ඒ කාන්තාවට උපය ගන්න බැරි වෙනවා.
අනවලකේ හේතුවක් මත මේ කුමාරයෙක් ආවින් වෙන තැනකට එන්න සිද්ධ වුණා. චින්තා, ෆැකල්ටි ඔෆ් සෙක්ස් මේ මේ කන්සෙප්ට් එක එන්නේ ආගෝ වලට කොහොමද? ෆැකල්ටි ඔෆ් සෙක්ස් කියන්නේ මම ඇත්තටම මේ මගේ ජීවිතේ මගේ ආධ්‍යාත්මික පැත්තේ නැත්නම් මගේ ලයිෆ් එකේ තින්කින් පැත්තේ ගොඩාක් වාදනය අතිත් වුණා සෙක්ස් කියනවා. දැන් සෙක්ස් සම්බන්ධ දේවල් කියවන්න පටන් ගත්තා. එතකොට ඒ කාලේ ඒ ගැන සාහිත්‍ය දේවල් තිබුණා. හැබැයි එතන දෙවිත දෙය තමයි කවුරුත් ඒ කෘති මගේ කියලා කියන්නේ ඉදිරිපත් වුණා. ඒක නිකන් හැංගිලා කරපු වැඩ. තමයි ගොඩාක් අපේ ඉන්න ප්‍රබුද්ධ ලේඛකයෝ ඇත්තටම මේ ඒ වගේ අපි කියන්නේ වැල සාහිත්‍ය කියන එක වැඩ කරලා තියෙනවා. වැල පත්‍ර ඉස්සර තිබ්බා. වැල පත්‍ර තිබ්බා. එතකොට මම තීරණය කරා නෑ ඉතින් මේක මම ආපහු විස්සලා. ඒ විෂයට මගේ ගෞරවයක් තියෙනවා. ඒක නිසා මම ඒක කෙලින් බාරගත්ත මම මේ වෙනුවෙන් වැඩ කරනවා. ඒ වෙනුවෙන් වැඩ කරමින් මම ඒ වෙනුවෙන් යම් කිසි වෙලාවක මට පුදල් ලැබෙනවා නම් මම ඒක පුදල් උපයන්නත් දැක්ති නා. ආ ඒ නිසා මාව නම් කරා මම ලිංගික සමිතිය. සෙක්ස් වර්කට. ඔබට ඒ ෆැකල්ටි ඔෆ් සෙක්ස් කියන එක ඇත්තටම මම විශ්වාස කරන්නේ ගැහැණියක් විසින් කරන්න ඕන විෂය. මම වැඩක් කියලා නම් ලංකාවේ අවාසනාවට ගැහැණුන් මේ වගේ දෙයකට සපස් වෙන්නේ නැහැ. ඒක ඉතින් අවාසනාවන්ත තත්ත්වයක්. නමුත් කිරිමියකට වඩා මම හිතන්නේ ලිංගිකත්වය වගේ විෂයක් ඉස්සරහට ගෙනියන්නේ සම්බන්ධ සංවාදයන් මේ දේවල් කරන්න සුදුසු කාන්තාවක් තියෙනවා. කාන්තාව කවුද හරි ඉතින් ඉවැඩේ පටන් ගන්නකම් මම ගත්තා. ඒකට පුරෝගාමිත්වයක් තමයි මේ දෙන්නේ. ඕවර කෙනෙක් මොටිවේට් කරනවා. ඕ ඒක එහෙම කරන්න පුළුවන්. පුළුවන්. බය වෙන්න එපා. බය වෙන්න දෙයක් නැහැ. මම හිතන්නේ එහෙම කට්ටියක් ඉන්නවා. ඒ කියන්නේ එහෙම ඉස්සරහට ඉන්න බැරි කමක් මම හිතන්නේ. ඒක බය සමාජෙත් නම් හරි ප්‍රශ්නයක් නිසා. ඒක අවදි කැලේ දෙකකට තියෙනවා. ඒ කියන්නේ සමහර කට්ටිය ඇත්තටම නිර්වත කියන්නේ ෆෝන් ක්ලිප් පවා ගන්න පුළුවන් විදිහේ කාන්තාවෝ ඉන්නවා. ඒකොල්ලෝ සංවාදයට එන්නේ. ඒකොල්ලෝ භාෂාවතුලට එන්නේ නැහැ. අනිත් කට්ටිය ඉන්නේ ලිංගිකත්වය ගැන කතා කරන ගොඩක් ඔය ෆෙමිනිස්ට් ඇන්ගල්. අපි නැත්නම් පොලිටිකලි කරෙක්ට් ඇන්ගල්. මමගේ අදහස තියෙන්නේ සෙක්ස් පොසිටිව් කියන එක. සෙක්ස් කියන දේ හොඳ දෙයක්. හොඳ දෙයක් වශයෙන් ප්‍රවර්ධනය කළ යුතු දෙයක් කියන පැත්තෙන් කියන අදහස. ඒ පැත්තෙන් කවුරු හිත ගන්න ගැන මට තාම මුණ ගැහුවා. හරි. චෝදනා කීපයකට පිළිතුර බලාපොරොත්තු වෙනවා. සමාජයේ තියෙන චෝදනාවක් චින්තක කියලා කියන්නේ එන්ජීඔ එකකට වැඩ කරන කෙනෙක්. සිසු මොඩේ නිය කෙනෙක් ගත්තත් අපි දකිනවා ඒ කතාවෙන් මාත්පාවේ හයිවේගේ වැඩ කරන මිනිසුන්ට රස්සාව නැති කරන්න කන්සෙප්ට් දෙනවා. ඔයා කරන එකේ ප්‍රොජෙක්ට්ස් වල මොකක්ද චෝදනාවක් මිනිස් දකිනවා සහ ඒගොල්ලෝ කියනවා චින්ත කියලා කියන්නේ එන්ජිඔ කාර්යය කියන එකට එන්ජිඔ කේ ෆන්ඩ් එකක් ලබන කෙනෙක්. මොකක්ද ඒක කිව්වේ? මම ආඩම්බරෙන් බාර ගන්න දෙයක් තමයි මම එන්ජිඔ වලින් තමයි ෆන්ඩ් වෙන්නේ. ඔන්න ආයි කම්ප්ලේන් කරන්න ලෑස්ති වෙනවා කෙලින් උත්තර දෙනවා අපි ඉස්සර කෙනෙක් තමයි. මොකද්ද අපි ඉන්නේ? يعني ඉතල මම රජෙන් සල්ලි ගන්නවා. මගේ කිසිම දෙයකට රජයෙන් මම මුදල් අරගෙනත් නැහැ. රජයට මම දේවල් කරනවා නම් මම පුළුවන් තරම් මගේ දේවල් කරන්නේ නොමිලි. NGO කියන එකේ තේරුම non governmental organizations කියන එක නෙවෙයි. Non governmental organizations. ඒක non government කියන එකේදී තේරුම රාජ්‍ය නොවන සංවිධාන. මම රාජ්‍ය නොවන සංවිධානය. දැන් ප්‍රෝග්‍රෑම් එක කරන YouTube channel එක රාජ්‍ය නොවන සංවිධානයක්. එතකොට මට සල්ලි දෙන අය රාජ්‍ය නොවන තමන්ගේ ව්‍යාපාර කරන මිනිස්සු. නැගෙන්නේ නේ. ඉතින් මම රාජ්‍ය නොවන සංවිධාන වලින් තමයි මුදල් අරගෙන තියෙන්නේ. හරි ඒ කතාව. ඒ කතාව හරි. ඔයා ජනාධිපති මාධ්‍ය එකකේ උපදේශකෙක් විදිහට කටයුතු කරනවා කියලා තව චෝදනාවක් තියෙනවා. මට කවදාවත් එහෙම සමතුලක් කවුවත් ඔෆර් කරලත් නැහැ. මම ඔෆර් කරත් එහෙම සමතුලක් බාර ගන්න එකකුත් නැහැ. මොකද එහෙම මේ රාජ්‍ය අංශයත් එක්ක මට කරන්න පුළුවන් දේවල් හරි සීමිතයි. රජයක් කියන්නේ හැම තිස්සෙම ගොඩාක් පසුගාමී ආයතනයක්. රජයක් කියන්නේ සාමාන්‍ය මිනිස්සු ඒ ගමන ගියාට ගොඩාක් පස්සේ. ඔයදින කාන්ත සම්බන්ධයෙන් අපි කාන්තලෙන් තේනින්ද ඉඳලා අවුරුදු දශක ගානකට විතර පස්සේ තමයි රජය පැත්තෙන් කාන්තකට යෝජනාවක්වත් දෙන්නේ. රජයක් පසුගාමී. රජය එන්නේ මේ. ඔබට රජයක් වැඩ කරන්න පුළුවන් තරම් මිනිස්සුන්ගේ ඡන්ද බලය තියාගන්න, කැමැත්ත තියාගන්න. ඉතින් ආන්දෝලනාත්මක දේවල් කරන්න. එහෙම ආන්දෝලනාත්මක වැඩ කරන කෙනෙක් විදිහට රාජ්‍යයට සම්බන්ධ වී රාජ්‍යංශයකට සම්බන්ධ වෙන රජයකට අවාසි. කිසිම අවවාද දෙකලි. ඔව්. ඉතින් මම හිතන්නේ ඒක මට හරියන ප්‍රොපොසිෂන් එකක්. මම ඉතින් සයන් වැඩ කරලා නැහැ තාම. ඒක පිටර දුන්නා. හරි. සේපාල අමරකින් ඔයාට චෝදනාවක් කරනවා ගංගි අරගලේ සහභාගී වෙලා ඔයාගේ නියයන් ITM එකට දාගත්තා කියලා. ඒක ගැළපෙනවද කියලා මට කරන සැකයක් තියෙනවා කියපු කතාව. නමුත් චෝදනාවක් කරනවා ඔයාට ගංගා ප්‍රමෝට් කරනවා, සෙක්ස් ප්‍රමෝට් කරනවා, සින්දන ධර්මදාස දැන් අන්න දීලා නියයන් පෙන්නනවා ITM එකේ. මෙහෙමයි ඉතින් මම
ගංජා ප්‍රොමෝට් කරනවා කියන කතාව ඇත්තක්. සෙක් ප්‍රොමෝට් කරනවා කියන කතාව ඇත්තක්. මොකද ඉතින් වරද? ඔව් මට තේරෙන්නේ නැහැ ඒක මොකද තියෙන ප්‍රශ්නය කියලා. මට තේරිච්ච විදිහට සේපාල් කියන්නේ නිකන් යාට ඒක හොරෙන් කරන්න කියන්න ඕන මම කරන වැඩෙන් ඒක එලිදරව් වුණාම එයාගේ ආතල්ලක නැති වෙනවා කියලා. ඒක මිනිස්සෙකුට කරන්න පුළුවන් චෝදනාවක් නේ. මම මේක කරන්න කැමති හොරෙන් බං බෝග පිට කරන්න ගත්තාන් පස්සේ මට මගේ ආතල් කොඩු වෙනවා. මිනිස්ස චෝදනාව මට ඒක ප්‍රශ්නයක් නෑ. ITN එකේ මියා පෙන්නනවා. ඒක ඇත්ත. ඒක ජංගි අරගලය මම අරගලයට ගිහලා ජංගියක් වනප්පු එකයි ITN එකයි අතර සම්බන්ධයක් තියෙනවද කියන එක මට තේරිලා නෑ. මොකද මට කලින් ITN එකේ ජගත් මනුවරණගේ කොඩි ගහයට පෙන්නන. සක්‍රීය දායකත්වයක් දුන්න කෙනෙක්. යා ජංගි අරගලය කරපු එකේ නෙමෙයි යා දජබ අරගලය කරපු එක. එතකොට යා ගැන කිසිම දෙයක් සේපාල් කතා කරෙත් නෑ ඒ වෙලාවේ. එහෙනම් ජවිපයි ITN එකේ අතර ඉන්ටර්වියුස් මාත් තියනවාද කියලා තහන් වෙනවනේ අපි. එන්නක දන්නේ. ඔව්. ඒක නිසා මම දන්නේ ඒකේ මොකද්ද පදනම කියලා. ඉතින් මම එච්චර උනන්දු වෙන්නේ නැහැ. ඒක කවුරු හරි කෙනෙකුට YouTube channel එකට මං ගැන කතා කරනවා කියන එක ගැන මට තියෙන්නේ thank you මතක් කියලා. ඒක ඒ ඇරෙන්න මං ගැන හොඳද නරකද කතා කරන්න කියන එක මට අදාළ නැහැ. කොහොම හරි කතාව මම ගැන නම් thank you මතක්. හරි අවසාන ප්‍රශ්න දෙක. ජංගි අරගලේ මතක් කරා ඔයාම. ඔයා ඒ ගිහිල්ලා ඔයාගේ අnder එක ගලවලා පාර්ලිමේන්තුව ඉස්සරහ තියන්න ඒ කන්සෙප්ට් එක ඔයාට කරන්න ඔයාගේම කන්සෙප්ට් එකක්ද? ඔව් ඒක මාගේ සම්පූර්ණයෙන්ම. ඔව්. ඒකෙන් හේතුව මොකද? එකක් මගේ ව්‍යාපෘතිය ලිංගිකත්වයනේ. ඔබට මම ලිංගික විවෘතභාවය වෙනින් පෙනී ඉන්න කෙනෙක්. ඒකට රාජපක්ෂලත් එක්ක මට තියෙන ලොකුම චෝදනාවක් තමයි ඒකෝ ලිංගිකත්වය යටපත් කිරීමේ සංස්කෘතික අතිගාවක් තමයි ගෙනාවේ. ඒ කියන්නේ ඒකෝ කාන්තාවන් සම්බන්ධ ඒකෝලංගේ අදහස කොයි වගේද තිබුණේ. ඊට පස්සේ අපි දැක්කා ඒකෝ කොහොමද මේ ෆ්‍රාන්ස් කියන නැත්නම් වෙනත් ලිංගික ලිංගිකත්වයන් තියෙන අය සම්බන්ධයෙන් ඒකෝ දරපු අදහස කොයි වගේද. ඊට පස්සේ සිංහල බෞද්ධ කියන කතිකාව ඇතුළේ කොහොමද ලිංගිකත්වය කියන එකට හම්බුවෙච්ච තැන අපි දැක්කා. ඒ දවසට නිකන් තිරුව අරහිමේ channel වලින් කරලා ගණිකාව කියලා දාතියක් අල්ලනවා. ගණිකාව කියලා දාත එහෙම දාතියක් නෑ. ගණිකාව කියලා දුන්නේ මේ කට්ටියක් අල්ලනවා. ඒක වීඩියෝ කරනවා ලෝක අපරාධ කරා වගේ ඒවා මේවා පත්නේ දානවා. එතකොට පහන් සුඩාවේ කවුරු හරි දෙන වීඩියෝ එහෙම කවුරු හරි දෙන්නේ නාල මේ ලිංගික වීඩියෝ එකක් කරොත් එහෙම ඒක පස්සෙන් එලවනවා ජාතික මෙහෙයුම් දාලා ඒක නිකන් අල්ලන් යනවා. සිංහල බෞද්ධ කතිකාව කියන එක ඒ කියන්නේ ඔය අනගාරික ධර්මපාල විසින් හදපු කතිකාව කියන එකේ තියෙන දේ තමයි ඒක හැදිලා තියෙන්නම ලිංගිකත්වයට යටපත් කිරීම හරහා. ඒකලන්ට අපේ ඉතිහාසයේ ලිංගිකත්වය පේන්නේ අපේ ඉතිහාසයේ සුන්දරය පේන්නේ දේවල් වල තියෙන බුද්ධාගම ගත්තත් ඒකෝල ඒක ලිංගිකත්වයේ සුන්දර කොටස අයින් කරලා නිකන් බුදුන් කතා කරද්දී ලිංගිකත්වයට විරුද්ධව වගේ තමයි ඒකෝල ගේන්නේ. එතන මේ කතිකාව සම්පූර්ණයෙන් මම දකින්නේ ඇන්ටයි සෙක්ස් මොකක්ද කියලා. ඒකට සෙක්ස් නැහැ කියලා මිනිහෙක් පෙනී ඉන්නවා කියලා කියන්නේ කුහකයක නිර්මාණයක්. අනිවාර්යයෙන්ම. යා මොකද එයාගේ ඇත්ත ආසාව හංග වෙන වෙන එකක් වෙනුවෙන් තමයි එයාට පෙනී ඉන්නේ. ඒක මිනිස්සුන්ට පැත්තෙන් හරි නරක දෙයක්. ඒක නිසා තමයි අපි දැක්කේ එක පාටම වඳ කොත්තු කියලා එකක්. තමන්ව වඳ භාවයට පත් කරයි කියලා කවුරු හරි බය වෙනවා. නැත්තම් කවුරු හරි එක්කෙනෙක් වැඩිපුර ළමයි හදනවා කියලා බය වෙනවා. මේ වඳ බ්‍රා කියලා ඒවා එනවා. මේ එන්නේ ළඟ යටපත් වෙච්ච ලිංගිකත්වයේ ප්‍රකාශ. ඇඩ්‍රස් එකනේ. ඒක දැනගන්න ඕනේ මේ සමාජ රෝගයක් වශයෙන් තමයි මේක එළියට එන්නේ. මෙන්න මේක මේ අදහස ගේන්න තමයි මම මගේ යට ඇඳුම ගලවලා සංකේතාත්මකව ඒගොල්ලන්ගේ වැලේ වැනුවේ මේ පාර්ලිමේන්තු වැටේ වැනුවේ බලලා යටපත් කරන ලිංගිකත්වය තමයි බලලා ඉවර කරන්නේ. තා ඒකට අදාළ ඊට පසු කාලේ පෙර කාලීන හේතුවක් තියෙනවා. අපි දන්නවා මේගොල්ල පෙනී සිටිය රාජපක්ෂ වාදී ආවේ දුටු ගැමුණු වාදයක් කියලා. දුටු ගැමුණු තමයි මේ ලංකාවේ ආවේ ඔක්කත් ගන්නවා. දුටු ගැමුණුගේ කතාවේ එන කැලලක් තමයි එයාගේ තාත්තට යවුවා කියලා ගැහණු යට ඇඳුම්. තාත්තා යුද්ධ කරන්න නැතුව ඉන්නකොට ගැහණු යට ඇඳුම් ඇවුවා. තව කට්ටියක් කියනවා ගැහණු ආදරණ යවුවා කියලා. කොහොම හරි එහෙම ලිංගිකත්වයේ සම්බන්ධ එකක් තියෙනවා. ඉතින් මෙන්න මේක දුටු ගැමුණුට තමයි මම දැම්මේ යට ඇඳුම ගිහිල්ලා දෙන්නේ. දුටු ගැමුණු තාත්තට යවුවා යට ඇඳුම. මම කියන්නේ කාවන්තිට කියන්නේ ශ්‍රේෂ්ඨ රජෙක් කියලා. ඒකර මේ දුටු ගැමුණු ප්‍රතිපදාව අනුව යමින් ගිහිල්ලා අපේ තුළු ජාතීන් ඊට පස්සේ අනිත් මිනිස්සු අතර ભેද ඇති කරමින් නිර්මාණය කරන එකට තමයි මම ගිහිල්ලා යට ඇඳුම දාලා මේ වනලා විරෝධය පෑවේ. මේ උඹලා කියන කිරිමි කමද? ජංගිය වැනුවේ දුටු ගැමු වෙන්නේ. දුටු ගැමුණු රාජපක්ෂ. ඒ කියන්නේ රාජපක්ෂගේ දුටු ගැමුණු වාදයට තේව තමයි මේ ජංගිය වනා. ඊට අමතරව මම හිතනවා ලංකාවේ ප්‍රොටෙස්ට් වලට ගේන්න ඕන කියලා මේ ලිංගිකත්වය සමග බැඳුණු විරෝධයක්. ජංගිය වෙන්න පුළුවන්. මම ඉස්සරහට උත්සාහ කරනවා නිර්වත පවාදී.
ඊළඟට ප්‍රොටෙස්ට් කරන කවුරුත් plan කරන් ඉන්නවා නම් පක්ෂ විසින් ඔන්න කතා කරලා ප්‍රොපගන්ඩා එක හොඳටම කළ දෙයි. අනිවාර්යයෙන්. ඒ කියන්නේ අපේ තියෙනුන නිර්වචින් කරන විරෝධතා. ඔව්. මොකද නිර්වත තරම් භයානක ආයුධයක් නෑ පහර දෙන ඉස්සර අපේ මිනිසු ගිහිල්ලා රජෙකුට එහෙම විරෝධය දක්වන්න උනොත් තමන්ගේ අඹුඩ ගලවලා ඉන්නේ. ඒ විරෝධය සමහර විට ඒ විදිහට කරා නම් ඔය අරගල උටට ප්‍රතිඵලයක් ලබා ගන්න පුළුවන්. ඕනම දෙයක නිලිකත්වයෙන් හෝ ශෘංගාරය එතනින් අයින් කරගෙන පස්සේ ඒ විෂය හරි වේලිච්ච මිනිසුන්ට මේ මනුස්සකමෙන් තොර වෙච්ච විෂයක් බවට පත් වෙනවා. දේශපාලනය කියන්නේ එහෙම දෙයක් වෙලා තියෙනවා. ඒක ඇතුළට මම පොලිටිකල් ඡන්දය ඉල්ලන්නවත් රටේ ජනාධිපති වෙනවත් බලාපොරොත්තු වෙන්න මගේ තියෙන එකම අදහස මේ සෙක්ෂුවලිටි කියන එක හැම කතිකාවක් ඇතුළේම කොච්චරද? හරි අවසාන ප්‍රශ්නේ. මේ වගේ කතාවකින් අපි අවසාන ප්‍රශ්නේ විදියට. මී අතරන්න විශේෂ හේතුවක් තිබද? ඔව්. මී අතරන්න විශේෂ හේතුවක් තිබුණා. එකක් තමයි මීය කියන එක සුරංගනා කතාවක්. ගොඩක් අය මම දැකලා තිබ්බා අහන්න පුළුවන් මේ යථාර්ථවාදී නෑ රේ නෝ යථාර්ථවාදී නෑ මීය. යථාර්ථවාදී කියලා කියන්නේ මට පෙන්නන්න බැරි දෙයක්. ඉතින් මීය කියන්නේ සුරංගනා කතාව. සුරංගනා කතාවක් අසවිදින කෙනෙකුට විතරයි ඒක බලන්න පුළුවන්. ඒක කවුරු හරි ඇහුවොත් එන්නේ සුරංගනා කතාව යථාර්ථවාදීද කියලා මට ඒකට වෙන උත්තරයක් තියෙනවා. අපේ යථාර්ථවාදී බොහෝ කතාවලට වඩා සුරංගනා කතාවල යථාර්ථයක් තියෙනවා. අනිවාර්යයෙන්ම. අගේ මීය ගැන තියෙන අදහස එහෙම එකක් ඒ වගේම මීය කියන්නේ මම එක කෑම එකකින් ඉඳලා ඉස්පය වෙලා කරපු ගානක්. ටික්ෂත් දෙ පාසල පොඩි කාලයක් කරනවා මම හිතන්නේ පොඩි වයසකදී මේ ටර්ස්ටන් එක ඉස්සරහා මිනිස්සෙක් මට ඔහම මේ වඩේ එකක් ඇතුළට කූනිස්ස දාලා මේ හදන කෑම එකක්. මේ කෑම එක කාපු වෙලාවෙදිම මට ඒක අමතක කරන්න බැරි. මේ වඩේ එක. මෙන්න මේ වදේ එක තමයි මාව ඉන්ස්පයර් කරේ මීය කරන්න. මට කිව්වා කවුද හරි මේ කෑම එක රටටම පෙන්වන්න ඕන. රටටම මේකේ රහ බලන්න දෙන්න. ඔය අවුරුදු කොච්චර කාලයකට පස්සේ ඒක එන්නේ ඔය ඉන්ස්පයර් වෙන්නේ? දැන් මම සිද්දු. ඒක මොකද 6 7 පන්ති එක කියලා ඒක විතර වැඩි කාලයක් මම හිතන්නේ. ඒ කාලේ ඇතුළත මම මේක හදලා කෑවා. කාලා මට ඒක තාමත් ඉතාම නිකන් ආස්වාදනීය ප්‍රණීත කෑමක්. මම ඒ කෑම එකට උපහාරයක් වෙනස ඒ කෑම එක අනිත් අයටත් හඳුන්වා දීම වෙනස තමයි ඒක. ඒ වගේ අදහසක් තමයි මට මීයන් කියදී. ඒ පුංචි පුංචි වඩේ එකකින් තමයි ඉස්සරහ එන්නේ මීයන්. ඔව්. ඇහිබර කාලගුණයක තින්නින් දා අපි අදට නවතිමු. හරි. බොහොම ඉස්සරහට අපි සම්බන්ධ වෙනවා. බොහොම ඉස්සරහට.